එක කෙල්ලෙක් නෑ තුන් දෙනාම බානවා මෙතන. ඒ සර ඕක පැත්තකින් ඉඳ ඕක පැත්තකින් දාපන්කෝ. අපිත් එක්ක දුවලා බේරෙන්නද හැදුවේ? නෑ නෑ පිස්සුද අපි එහෙම දිව්වේ? දිව්වේ නෑ. නෑ නෑ. දැන් මේ බානේ ඇඟට ගැහුවේ අපි මරන්නද? පිස්සුද මල්ලි? මේ එහෙම අපි මරන්න ආවේ නෑ. මේ මේකේ බ්‍රේක් නෑ. මේ බ්‍රේක් එක උඩ නැගලා පාර නවත්තගත්තේ බොහොම අමාරුයි. ඉතින් නෑ ඇත්තටම මේ මල්ලිලට කරදරයක් කියලා බලන්න අපි එහෙම නවත්තන්නේ නෑනේ මරන්න හැදුවා. දැන් හොඳට දැනගන්න. ඔබ කිසි අවුලක් නෑ. ආතල් එකේ ඉන්නේ. හැබැයි තෝ අපිව මරන්න හැදුවට නම් ඒ ලේසියෙන් මරන්න බෑ බොල අපිව. නෑ පිස්සුද මල්ලි අපි එහෙම මිනිහ මරනවද? නෑනේ ඒ තියෝක බදු. ඒ කියපන්කො මේ මුගේ අතේ කිනිස්සක් මේ බලන්න. ඔව් ඔව් අපි ඕක කලින් දැකලා තියෙනවා. ඒක තමයි බින්දු මහත්තයාට කිව්වේ. ඒ උඹලා මේක කලින් දැකලා තියෙනවද?.